සාදරයෙන් පිළිගන්නවා හැම කෙනෙක්ම. මම මේ වීඩියෝ එකකින් ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මම ඉස්සරහදී වීඩියෝ සීරීස් එකක් ගේන්න යනවා ස්ටුඩන්ට් මැනේජ්මන්ට් සිස්ටම් එකක් ගැන. ඉතින් මේ ස්ටුඩන්ට් මැනේජ්මන්ට් සිස්ටම් එකේ යූසර් ඉන්ටර්ෆේස් එක කියන්නේ ඉන්ටර්ෆේස් එක කියන්නේ Windows form ඩිසයින් කරගන්න. ඒ කියන්නේ තියෙන ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපිට normal default එන Windows form එකට වඩා අපිට මට අවශ්‍ය කරනවා මේක අසන user interface එකට UI design එකට අරගෙන යන්න. ඉතින් මෙන්න මේ UI design එකට අරන් යන්න ඕන. ඒ කියන්නේ පාවිච්චි කරන package එක ගැන තමයි මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ. ඉතින් මේකේ නම Metro UI කියන එක. ඉතින් මේ Metro UI package එක පාවිච්චි කරලා කොහොමද අපි ඉන්ටර්ෆේස් එක ඩිසයින් කරගන්නේ? මේකේ තියෙන වාසි මොනවද? ඒ වගේම තමයි මේකේ අපිට කරගන්න පුළුවන් දේවල් මොනවද කියන එක ගැන අද මම ඔයාලට කියලා දෙන්න යනවා. මොකද ඉස්සරහදී අර ඩිසයින් කරන්න යනකොට මම පාවිච්චි කරන්නේ මෙන්න මේ Metro UI කියන පැකේජ් එක පාවිච්චි කරලා තමයි මගේ ස්ටුඩන්ට් මැනේජ්මන්ට් සිස්ටම් එකේ user interface එක කියන්නේ Windows form ටික ඩිසයින් කරගන්නේ සහ ඒකට පාවිච්චි කරන text box සහ data grid view මෙන්න මේවා මේ tools පාවිච්චි කරන්නේ මම මේ Metro UI කියන පැකේජ් එකේ තියෙන tools තමයි පාවිච්චි කරන්න යන්නේ. ඉතින් මේකෙදි ඔයාලට ලස්සන ඉන්ටර්ෆේස් එකක් ඩිසයින් කරගන්න පුළුවන්. හොඳයි අපි බලමු මේක කොහොමද කරන්නේ කියන එක. මම normal ඔයාලට visual studio එකේ C# project එකක් මම open කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා මුලින්ම මෙන්න මේ පැකේජ් එක Metro UI පැකේජ් එක ඔයාලගේ project එකට add කරගන්න. මුලින්ම ඔයාලගේ visual studio එකේ මේ solution explorer වල මෙන්න මෙතන ඔයාලගේ project name එක උඩ right click කරන්න. right click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන manage nuget packages කියලා තියෙනවා. මෙන්න මේක උඩ click කරගන්න. මේක click කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකකට යනවා. මෙතනදී ඔයාලා මේ browse කියන එක select කරන්න. select කරලා මෙතන search කියන තැන Metro UI මෙන්න Metro UI කියලා type කරන්න. Metro UI කියලා type කරාට පස්සේ මෙතන ඔයාලා දැනගන්න ඕන එකක් තමයි මේක මේ net එකෙන් තමයි download කරගන්න තියෙන. මෙතන browse කියන එකට ගියාට පස්සේ ඔයාලට මේක මේ Visual Studio එකේ ඇතුළෙම තියෙන එකක් නෙමෙයි. ඇත්තටම මේක ඉන්ටර්නෙට් එක through අපි download කරගන්න ඕනේ. මෙන්න මේ browse කියන තැනට ගිහලා අපිට එතකොට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක අනිවාර්යයෙන් තියෙන්න ඕනේ. නැත්නම් මේක normal ගිහිල්ලා වල මෙතන ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් නැතුව මෙතන search කරාට මේක එන්නේ නැහැ. මෙන්න මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් Metro Modern UI කියලා තියෙනවා. මෙන්න මේක select කරන්න. select කරාට පස්සේ මෙතන side එකේ Metro Modern UI කියලා පෙන්නනවා. මෙන්න මේ කොටස මෙන්න මෙතන install කියලා තියෙනවා. මේ install කියන බටන් එක click කරගන්න. click කරගත්තට පස්සේ මෙන්න මේකත් ඔයාලා okay කරගන්න. okay කරගත්තට පස්සේ මෙතන ඔයාලගේ project එකට මේක install වෙනවා. හරි. මම ඒක දැන් install වෙලා ඉවරයි. ඊට පස්සේ මම මේක close කරගෙන මම නැවතත් යනවා මේ project එකට. project එකට ගියාට පස්සේ මම මේක rebuild කරගන්නවා. right rebuild එක කරගන්න මෙන්න මෙතන ඔයාලගේ project name එක උඩ right click කරලා මෙන්න මේ rebuild කියන එක දෙන්න. rebuild කරාට පස්සේ ඔයාලට මෙතන output එකේදී කිසිම ප්‍රශ්නයක් නැතුව success කියලා message එක එන්න ඕනේ. බලමු. මගේ ප්‍රශ්නයක් නැහැ. success කියලා ආවා. හරි. දැන් ඔයාලට මම කියලා දෙන්නම් මෙන්න මේ Windows form එක දැන් මේ දින default මම Visual Studio එකේ අලුතෙන් add කරගත්ත form එක. හරි. මම මේක දැන් මම මෙතන අපි install කරගත්ත මෙන්න මේ metroframework Metro UI කියන එක add කරගන්නවා. මෙන්න මේ default මම open කරගත්ත මෙන්න මේ form එක. මේ විදිහට මෙන්න මේකේ Windows form එක උඩ right click කරලා view code කියන එකට යනවා. view code කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන form කියන තැන මෙන්න මේක අයින් කරලා metroframework.forms forms.metroform හරි. මෙන්න මේ විදිහට type කරගෙන මම නැවත යනවා form එකට. ඔයාලට බලා ගන්න පුළුවන් normal අපි සාමාන්‍යයෙන් create ඉස්සලා තිබිච්ච කියන්නේ default එන interface එකට වඩා වෙනස්ම interface එකක් ඔයාලට බලා ගන්න පුළුවන්.
මෙතන metro framework එක කියන්නේ metro UI metro modern UI කියන පැකේජ් එකේ එක මෙතන අපි ෆෝම් එකට ඇඩ් කරගත්තට පස්සේ මෙතන ඉන්ටර්ෆේස් එක සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ ෆෝම් එකෙත් අපිට වෙනස්කම් කරගන්න පුළුවන්. මේ විදිහට properties වලට ගියාට පස්සේ මේක themes එක අපිට වෙනස් කරගන්න පුළුවන්. මේක lightද නැත්නම් darkද කියන එක select කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට dark mode එක නැත්නම් light mode එකද කියන එක select කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා design කරගන්න interface එක කියන්නේ ඔයාලගේ software එකට අනුව ඔයාලගේ කැමති විදිහකට ඔයාලා මෙතන වෙනස් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊටමත් පහසුවෙන් අපිට මේකට වෙනම codings කරන්න ඕනේ. මෙන්න මේ වගේ පොඩි coding එකක් විතරයි තියෙන්නේ. මෙතන මේ interface කියන්නේ Windows form එකේ මෙන්න මේ විදිහට ගන්න. ඒ වගේම තමයි මෙතන අපිට ස්ටයිල් වලට ගියාට පස්සේ අපිට අවශ්‍ය කලර්ස් එක ගන්න තියෙන්නේ. බ්ලූ සිලෙක්ට් වෙලා තියෙන්නේ. සිල්වර් හරි, බ්ලැක් හරි, ග්‍රීන් හරි, ඔරෙන්ජ් හරි. මෙතන කලර් සෙට් එකක්ම තියෙනවා. ඔයාලට අවශ්‍ය කලර් එකක් මෙතන සිලෙක්ට් කරලා මෙතෙන්ට ඇඩ් කරාට පස්සේ මම දැන් ඔයාලට ලයිට් කියන එක සිලෙක්ට් කරලා පෙන්නන්න. මේ තියෙන්නේ වෙනස් වෙලා මෙන්න මේ විදිහට අපිට වෙනස්කම් කරගන්න පුළුවන්. එතකොට මම දැන් ගියොත් tool box එකට tool box එකේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම metro framework කියලා තියෙනවා. මෙන්න මේක drop down එක click කරාට පස්සේ අපිට සාමාන්‍ය normal මේ Windows form වල තියෙන buttons එතකොට තියෙන check box data grid view මෙන්න මේ විදිහට මේකෙත් අපිට tools ටික පෙන්නනවා. මම දැන් ඔයාලට ඒකේ තියෙන වෙනස පෙන්නන්නම්. हम इस्लाम टेक्स्ट बॉक्स करला पेन्नन्නම් ඔයාලට टेक्स्ट बॉक्स මේක metro framework එකේ තියෙන modern UI එකේ තියෙන टेक्स्ट बॉक्स එකක්. ඊට පස්සේ මම normal Windows form එකේ තියෙන टेक्स्ट बॉक्स එකක් පෙන්නන්න. මේ විදිහට තියෙනවා. එතකොට මේකේ date time එකත් මම ගන්නවා. Windows එකේ date time එක view එකක්. මේ data grid view එක තියෙන්නේ columns දෙකක් වගේ add කරගන්න. හරි. ඊපස්සේ මම මේකෙත් වගේ add කරගත්තා. මේ විදිහට මම දෙකකුත් add කරන එක Windows form එකේ මේක metro UI එකේ. එතකොට checkbox මේ විදිහට ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේකේ අපිට ලේසියෙන් හුඟක් දේවල් වෙනස් කරගන්න පුළුවන්. මම දැනට ඔයාලට normal මේක run කරලා පෙන්නන්න. හරි. මේ තමයි මම මෙතන add කරගත්ත Windows form එක. මේක තව option එකක් තියෙනවා මම ඔයාලට පෙන්නන්න. සාමාන්‍යයෙන් මෙතන තියෙන්නේ data grid view එක. මේක metro framework එකේ තියෙන data grid view එක. මේ තියෙන්නේ සාමාන්‍ය අපේ Windows form එකේ අපේ toolbox වල තියෙන data grid view එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් පැහැදිලි වෙනසක් අපිට බලන්න පුළුවන් මේ තියෙන මේ metro framework එකේ තියෙන tools වලයි Windows form වල තියෙන tools වලයි මෙන්න මේ විදිහට මේක නම් ලොකු වෙනසක් නැහැ. මේකේ තියෙනවා. ඒතර මේක තව option එකක් තියෙනවා. සාමාන්‍ය මෙතන watermark එකක් අපිට add කරන්න පුළුවන්. මම කරලා පෙන්නන්න. මේකේ ඔයාලා බලන්න check කරලා බලන්න තියෙන දේවල් දාලා බලන්න.
මේකට ඇඩ් කරලා බලන්න කොහොමද ඒවා වෙනස් වෙන්නේ කියන එක ගැන මම මේකේ පහල තියෙනවා so මේක ටෙක්ස්ට් කියන එක අයින් කරගෙන මෙතන watermark එක username මේක දුවලා තව එක එක ඇඩ් කරලා බලන්න ඇඩ් කරාට පස්සේ ඔයාලට තේරෙයි මේක කොහොමද තියෙන වෙනස කියන එක රන් කරලා දෙන්නම් නම් ඔයාලට මේක තියෙන කියන්නේ වෙනස්කම් ගොඩක් තියෙනවා කරගන්න කියන්නේ අපිට පහසුවෙන් කෝඩින් එකක් නැතුව අපිට properties වලින් මේකේ දේවල් කියන්නේ මේකේ තියෙන features අපි add කරගන්න පුළුවන් colors වෙනස් කරගන්න පුළුවන් එතකොට ඒකේ properties වල තියෙන එකේ styles වෙනස් කරගන්න පුළුවන් මේ හැම දෙයක්ම ඔයාලට මේකේ කරගන්න පුළුවන් ඉතින් මේකේදී ඔයාලා install කරගෙන ඔයාලා check කරලා බලන්න මේකේ tool box එකේ තියෙනවා add කරලා බලන්න එතකොට මේකේ තියෙන progress bar තියෙනවා එතකොට මේකේ තව loading වෙන්න තියෙන කියන්නේ progress bar එකේ මේක කොටස් දෙකක් තියෙනවා ඔයාලා බලා ගන්න පුළුවන්. එතකොට තව අපි මම ඔයාලට පෙන්නන්නම් මේකේ කියන්නේ අපිට Windows වල අපි ගත්තාම මෙන්න මේකේ Windows 10 වල වගේ ගත්තාම මේකේ තියෙන tile system එකක්. මෙන්න මේ වගේ tiles මේ Windows වල තියෙන මෙන්න මේ tile system එක වගේ tile system එකක් මේකෙත් add කරගන්න පුළුවන්. මේ තියෙනවම text box එකට add කරගත්තර watermark එක. සාමාන්‍ය අපි මේක cursor ගිහලා click කරපු ගමන් නැත්නම් මෙතන අපි මොකක් හරි type කරන්න ගත්ත ගමන් අර තියෙන watermark එක අයින් වෙනවා. ඉතින් අපිට මේකට Windows form වලට වගේ මේකට මේක දැම්මොත් එහෙම අපිට මේකට වෙනම code කරන්න ඕනේ. මෙන්න මේ වගේ අසන look එකක් අපේ software එකට විතරම ගන්න පුළුවන්. මේ normal තියෙන එකට වඩා වෙනස්ම look එකක් අපිට මෙතන අපේ software එකට දාගන්න පුළුවන්. ඉතින් මට හිතෙනවා මම මේකෙන් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගන්න ඉතින් මේක බලන්න ඔයාලා ටෙස්ට් කරලා බලන්න දාලා බලන්න. මේක ඉතින් මම ඉස්සරහට කොහොමද මේකේ වීඩියෝ සීරීස් එකක් මේ ස්ටුඩන්ට් මැනේජ්මන්ට් සිස්ටම් එක හදා ගේනවා. ඉතින් මේ ස්ටුඩන්ට් මැනේජ්මන්ට් සිස්ටම් එකේ සම්පූර්ණයෙන්ම මම ඉන්ටර්ෆේස් ඩිසයින් කරන්නේ මෙන්න මේ මෙට්‍රෝ මොඩර්න් UI කියන පැකේජ් එක පාවිච්චි කරලා මම ඔයාලට පෙන්නන්නම් අර Windows වල Windows 10 එතකොට Windows 10 එකේ Windows 8 එකේ 8.1 වල තියෙන අර tile system එකට වගේ තියෙන ඒක මේකෙදි මේ තියෙන්නේ කීබෝඩ් එකේ තියාපු මේකෙදි අපිට අවශ්‍ය වෙන විදිහට ලස්සන ඉන්ටර්ෆේස් එකක් ඩිසයින් කරගන්න පුළුවන්. මේකේ කලර්ස් වෙනස් කරන්න පුළුවන්. මේකට ඉමේජ් ඇඩ් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට වෙනස්කම් අපිට ගොඩාක් කරගන්න පුළුවන්. එතකොට මේ ටෙක්ස්ට් බොක්ස් වල අපිට alignment වෙනස් කරගන්න පුළුවන්. මේකේ බලුවත් sizes තියෙන්නේ මේකේ මේ විදිහට bold light regular කියලා මේ වගේ කොටස් දෙකක් තියෙනවා. එතකොට icon set කරගන්න පුළුවන් මේකෙම මේකට. එතකොට මේකේ තව only text එලිගෙන තියෙන මේක අපිට center කරගන්න center කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපි මේකට ගියොත් එහෙනම් අපිට center කියන option එක මේකේ තියෙනවා. නමුත් අර මේකේ මේ watermark එක අපිට මෙතන normal Windows form වල නැහැ. ඒකට අපිට මේ username කියන එක අපිට label එකක් කරා තමයි add කරගන්න වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ වෙනස්කම් තියෙනවා. ඔයාලා බලන්න පාවිච්චි කරලා බලන්න මේකට තව දේවල් add කරලා බලන්න. මේ metroframework එක කරා තියෙන දේවල් ගැන හොඳයි. මම හිතනවා මේකෙන් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති. ඉතින් මෙන්න මේකෙදී ඔයාලගේ software develop කරනකොට ඔයාලගේ projects කරනකොට සමහර වෙලාවට ඔයාලගේ campus එකේ නැත්නම් ඔයාලා අධ්‍යාපන ලැබෙන ආයතනයේ ඔයාලට මොන හරි options දීලා ඇති. මෙන්න මේ දේවල් තමයි පාවිච්චි කරන්න ඕනේ මෙන්න මේකට. කියන්නේ අපි දැන් හිතමු ඔයාලගේ male female කියන්නේ gender එක වෙනස් කරන්න වෙනස් gender එක
සිලෙක්ට් කරන්න තියෙනකොට කොම්බෝ බොක්ස් තියෙන්නේ. සමහර වෙලාවට වෙනම එකක් දාන්න ඕනේ. නැත්නම් ටයිප් කරන්න පුළුවන්. නැත්නම් ටික් එකක් දාන්න තියෙන එකක් තියෙන්න පුළුවන්. මෙන්න මේ වගේ වෙනස් වෙනවා. ඉතින් ඔයාලා ඇඩ් කරලා බලන්න. ඔයාලගේ software එක ඕනම කෙනෙකුට බැලුවාට පස්සේ ඒක හිත දගන්න පුළුවන් විදිහට ඔයාලා ඩිසයින් කරන්න. ඉතින් මෙන්න මේ Metro modern UI කියන පැකේජ් එක පාවිච්චි කරලා මෙන්න මේ වගේ වෙනස්කම් ටිකක් ඔයාලා සාමාන්‍ය Windows form එකට වඩා එහා ගියපු දෙයක් මේක තුලින් ඔයාලට කරගන්න පුළුවන්. හොඳයි අපි student management system එකේ පළවෙනි වීඩියෝ එකේදී අපි හම්බෙමු මේකෙදී කියලා දෙන්නම් මෙන්න මේවල තවත් වෙනස්කම් කරගන්නේ කොහොමද කියන එක ගැන. හොඳයි අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. ඔයාලට සුබ දවසක්.